සාධුකාරයක් දෙන්න පින්වත. හෙලෝ. සාධුකාරයක් දෙන්න පින්වත. පැහැදිලි නෑ. සාධුකාරයක් දෙන්න පින්වත. ඇහුන්නේ නෑනේ, මොකද කියන්නේ? සාධුකාරයක් දෙන්න පින්වත. සාධුකාරයක් දෙන්නකෝ. දෙන්නකෝ. හා පින්වත්නි, මේ අට්ටාපිටිය ගඟ දෙපස්සේ බුරුත නෑනේ. ඔයාලා ගෙවල් පැත්තේ අට්ටාපිටිය ගඟ දෙපස්සේ බුරුත නෑමෙනවද? බුරුත? බුරුත? ආ. හෙලෝ. ආ අතේ පුරිඤ්ඤං පද්ධති සුමුදු පට්ටං විනස්සති. හෙලෝ. සවන් දෙන්න. හෙලෝ. සවන් දෙන්න පින්වත. මේ අට්ටාපිටිය ගුණසිංහගොඩ පන්සලෙන් කතා කරන්නේ. ආ. මේ පින්වත නම්බරේ දාලා ගිහින් දිනෝ පාරේ මැද්දේ. මම අහුල ගත්ත මේක කතා කරන්න. හෙලෝ. අට්ටා නෙවෙයි පිට්ටා ගලක් උඩ ඉදියා. හෙලෝ. පන්නා පන්නගේ කරේන මෝරිච්ච දෙන්නා පන්නගේ නුඹේ හුරතල් හුත්ත. බඩුව ගහන්නට ඇයි උඹේ අකමැත්ත, ගලක්වත් කපමු ලොකු වෙනකන් උත්ත. තට්ටු ගහලයි වලි කුකුලන් හඬලන්නේ, පටමාලයි බඩු පිට රට ගෙනියන්නේ. බොට හුකලයි අද මම මෙතනින් යන්නේ. හෙලෝ. අතේ පුරිඤ්ඤං පද්ධති සුමුදු පට්ටං විනස්සති. ඒ කියන්නේ පින්වතුනි, මේ පුක්කේ අරිනකොට පඩයක් ගියොත් සුමුදු පට විනාශ වෙනවා. ඒක පුක්කං දහනෝති දසදහස් පුක්කං ලබනෝති. එක පුකක් දන් දුන්නොත් පින්වතුනි පුකවල් දසදහසක් හම්බ වෙනවා. ඒකින් බං භයංකාරං මයිල් නැත්තං අලංකාර. ඒකින් භයංකාරයි පින්වතුනි, මයිල් නැත්තං ඉතාමත් අලංකාරයි. දෙක මැද්දෙන් වලක් හාරං පයිරාජට නමස්කාරං. ඒ කියන්නේ පින්වතුනි, දෙක මැද්දෙන් වලක් හාරගෙන පයිරාජට නමස්කාරං කියලා අරින්න පුකේ. මයිල් නැත්තම් භයංකාරං කියන්නේ අම්මේ අම්මේ මට කවුද වද දෙනවා? බඩ උඩ නැගී මගේ තන් දෙක මිරිකනවා. මේ කකුල් දෙකට අතරින් පොල්ලක් යනවා. පන්සල් කන්ද උණු වී මොන වද එනවා. අම්මේ අම්මේ මම අද හොඳ වැඩක් කරා. පාරේ යන සඟරුවනක් නතර කළා. ගවුම උස්සලා ජංගිය පාත් කළා. රැකගෙන ආව මෑටි මං පූජා කරා. හුත්තේ කොන් තුනයි මැද හවඩිය වාගේ. ඇත්තේ කයිලයි ගෙම් වගේ කට වාගේ. නිතරම හෝ ගඳයි කුණු පොල් බෑය වගේ. මේකත් එකට මේ උත්තිගේ තියෙන අගේ. පවසන්න පින්වත, යමක් පවසන්න. හෙලෝ කියන්න. කවුද මේ කොහෙන්ද දන්නේ මහණ කෙරුවේ නේ මල් වසද? නෑ මේ මහණ කරේ පින්වත, ඔයාට කියාගන්න බැරි. දන්නව නේද අංගම්මන සුමන හිමි? නෑ අද දන්නේ නෑ. දන්නේ නෑ. ඒක අහලා තියෙද? පින්වත් එක දවසක් මං පන්සලට වඩිනකොට කොල්ලෙක් මට කියනවා අංගම්මන සුමන අංගම්මන සුමන. මුට දෙවෙනි පදේ මතක නෑ. ආයෙත් කියනවා අංගම්මන සුමන අංගම්මන සුමන. මුට තුන්වෙනි පදේත් මතක නෑ පින්වත. ආයෙත් කියනවා අංගම්මන සුමන අංගම්මන සුමන. මම වැඩම කරා එම ස්ථානෙට පින්වත. මං පැවසුවා මේ ආකාරයෙන්. අංගම්මන සුමන උඹේ අම්මට හුකන. පින්වත මං සාධාරණයි නේද ගත්ත උත්සාහය ඒ වෙලේ? ආ ඒක තමයි. ඒ කියන්නේ මම එක දවසක් පන්සල මේ බණට වඩිනකොට මට ඇහෙනවා පින්වතුනි සද්දයක්. සරස් බරස් සර බරස් සස් සස්. පින්වතුනි මම උඩ බැලුවා බිම බැලුවා පේන්න නෑ.. පේන්ට නෑ. මම වම බැලුවා දකුණ බැලුවා. පේන්ට නෑ. පින්වතුනි මම දෙවියන්ට කිව්වා. මොකද්ද දන්නවද? දෙවියනේ මේක මට පෙනියක්. මේක මට පෙනියක්. විනාඩි 11ක් යන්න ගියේ නෑ පින්වත. අමු අමුවේ පේනවා. අමු අමුවේ පේනවා. අර කෙරෝලේ බීරුවකට හේත්තු වෙලා අවුරුදු 80ක් විතර වෙන උපාසක අම්ම කෙනෙක් මේ රෙද්ද අස්සට අත දාගෙන හුත්ත කසනවා. හුත්ත කසනවා. මං කිව්වා මේ ජාති ජාතියෙන් ලැබෙන්නා වූ හුතු කැසීමේ යෝගය වැඩි වැඩියෙන් සම්පූර්ණයෙන්ම සාර්ථක වේවා කියලා. හා පින්වතුන්ට කියන්න දෙයක් තියෙනවද මට? ඔබ වහන්සේගේ නම පවසන්නකෝ. හතර ගායිලිඳ ළඟ මං නානකොට සකුන්තලාවයි දිය නාන්නට. මේ සකුන්තලාගේ ගල් දෙක දකිනකොට මේ මදන යකා නැට්ටුවයි මගේ ජොකා යට. කාට කියන්නද මේ? මං මහණ වුණාට මගෙත් නකිනවනේ පින්වත නේද? මූසලයා කියනවා කැත පාරුෂ වචන. හැලෝ. කියන්න. ආ? ඔහෙට වහිනවද? මට වහින්නේ නෑ මෙහෙට හුලං වැඩි අර වත්තට හුලං වැඩිනේ. ඒ කියන්නේ මේ හුත්තට වලං වදින වැඩි මේ දවස්වල. මට හරි අමාරුයි මේක දරා ගන්න. හැලෝ. ආ? ආ ඉන්න මං ඒ ටිකත් කියන්නම්. සකුන්තලා අර ඉන්නේ නිකම් බලා. නිකම් බලා නොව ඉන්නේ නිසංසලා. නිසංසලා නොව ඉන්නේ සකුන්තලා. සකුන්තලා කොහේ බලන් හිටියත් මගේ කෙලින් වෙලා. හැලෝ. හෙලෝ කියන්න. හා කියන්න. හැලෝ. හෙලෝ කියන්න. තව ඕනද? තව ඕනද? තව ඕනද? තව ඕන මදි නේ මං තව කියන්නද? නෑ කියන්නකෝ. හා මේව දකිනකොට දෙවියනි සසර දීගේ පාවෙතේ බලන්න ගිය දෙවෙනි කෙල්ල පෙඟිච්ච පකඩමක් වගේ. උපාධියක් කරේ තියන් වැඩි වැඩියෙන් කරත් නගේ කෙල්ලට වැඩියෙන් තියෙන්නේ නැන්දම්මා දාන රඟේ. අනේ කටුස්සි වාගේ ඉඳගෙන අනේ මේ කිට තියෙන විසේ පාන් භාගයක් කන්නට මස් කලඳක් නෑනේ ඇඟේ. පින්වත ඔයත් මොකක් හරි මට කියන්න කුණුහරුපයක් වගේ කියන්නකෝ ගහන්නකෝ මට මඩ පහර. හැලෝ. අනේ ඔයාට වුණ දෙයක්ද ඔයා ඒ කිව්වේ? මට වුණා එහෙම දෙයක්. මට හරි දුකයි. වාවන් නෑ හිතට. දුක නම් දෙන්න එපා රත්තරන් මට. ආදරේ ආදරේ ආස තරම්. ආ තේරිලා. තේරිලා නේද? තේරුණා නේද? තේරුණාද? Hello. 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 මේ අනේ ඔයාගේ වොයිස් එක මාර ලස්සනයි. ලස්සනයි කියන්නේ හරි ලස්සනයි මට හිතා ගන්න බෑ මේ වොයිස් එක කවුරු දුන්නද කියලා. ඒක උනේ කොහොමද දන්නවද? තාත්තා මල් වත්තද අස්ගිරිද? අස්ගිරි නෙවෙයි. මට මේ පාරේ ඉන්න පොඩි කොල්ලෙක් පුකේ ඇරියේ. එදා ඉඳන් මට මේ ලෙඩේ බෝ වෙලා. මේ පාරේ ඉන්න කොල්ලෙක් මගේ මේ පුක පුක මේ පාරේ මං පාරේ මං එක දවසක් පාරේ ගියා මේ ඒ කියන්නේ මේ ඔය පින්ඩ පාතේ වඩිනකොට මේ පොඩි කොල්ලෙක් මගේ සිවුර උස්සලා සිවුර උස්සලා පුකේ ඇරියා. පුකේ ඇරියා? ඔව්..